සුබ දවසක් ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා Great Crypto YouTube channel එකට. මම අද ඔයාලට ගෙනල්ලා තින්නේ ඩොලර් 6ක් withdraw කරගන්න පුළුවන් site එකක්. හැමෝම මේක කරගමු. මේක නිකම්ම deposit වත් referral වත් නොකර ගේමක් ගහගන්න පුළුවන් site එකක්. withdraw proof තියෙනවා ඒකයි කියන්නේ. ඔයාලට මතක ඇති මේ ant pool එකෙත් මම withdraw ගෙනාවා. ඊට පස්සේ මෙන්න මේ FRIENDZ කියන මේ site එකත් කරලා තියාගන්න. ඒකෙත් ඉස්සරහට අප්ඩේට් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් ගේන්නම්. ඊට පස්සේ මෙන්න මේ ටවර් කැපිටල් එකේ හැමෝටම විඩ්‍රෝ දාගන්න පුළුවන්. මම ඒකේ ඉස්සරහට වීඩියෝ එකක් දානවා. ඒක හැමෝම බලන්න. ඒක අනිවාර්යයෙන්ම විඩ්‍රෝ දාගන්න පුළුවන්. ඒ විදිහ මම කියලා දීලා තියෙනවා. ඊට පස්සේ ඇන් පූල් එක අපි බලමු මොකද වෙන්නේ කියලා. හයිපර් පේ එකෙත් විඩ්‍රෝ එකක් දාගන්න විදිහක් තියෙනවා. ඒ විදිහට try ගන්න. ඒකෙත් ඉස්සරහට වීඩියෝ එකක් එනවා කොහොමද කරන්න කියලා. අපි මේ ඩොලර් 6ක් දාගන්න පුළුවන් කියන site එක අපි කරලා බලමු. මේකෙත් ඩොලර් 6 සෙට් වුණොත් විඩ්‍රෝ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ගේන්නම් මම. ඩොලර් 6න් තමයි මම හිතන්නේ මේකේ මිනිමම් විඩ්‍රෝ එක. මේක විඩ්‍රෝ ප්‍රූෆ් තියෙනවා. ඒකයි මම ගෙනාවේ වීඩියෝ එක. අපි යමු වීඩියෝ එකට වැඩි කතා ඕනේ නැහැ. මේ වගේ සයිට් ඉස්සෙල්ලාම දානවා අපේ WhatsApp Telegram group වලට. ඉඳලා ඒවට සෙට් වෙලා ඉන්න. අපි යමු වීඩියෝ එකට. යන්න කලින් subscribe button එක touch එකක් දීලා එන bell එක පොලින් ගාලා තියන්න කැමති නම් විතරක්. අපි යමු වීඩියෝ. මම ඔයාලට description box එකේ link එකක් දාලා තියෙනවා. link එකෙන් ආපුවම මෙහෙම එන්නේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ඕකේ කියන එක ටච් එකක් දී ගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන රෙජිස්ටර් කියන තැනට යන්න. ඊට පස්සේ ඔයාලට මෙහෙම එයි. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන යූසර් නේම් එකක් දාගන්න. ඊට පස්සේ ඊමේල් එකක් දාන්න. ඊට පස්සේ ඔයාලා ඒ නම්බර් එක ෆෝන් නම්බර් එක බිංදුව නැතුව ගහන්න. ඊටු නම්බර් ටික. ඊට පස්සේ පාස්වර්ඩ් එකක් දෙන්න. ඒ පාස්වර්ඩ් එක මෙතන දීලා ටික් එක දීලා රෙජිස්ටර් දෙන්න. මේක සමහර විට එක සැරයක් දෙසරයක් කරන්න තුන් සැරයක් හතර සැරයක් මම මේකත් 4-5 පාරක් කරලා තමයි හරි රෙජිස්ටර් වුණේ. රෙජිස්ටර් සක්සස්ෆුල්. ඒ කියන්නේ රෙජිස්ටර් එක ටච් කාට යන්නේ ඒ ටයිම් එක යවුලක් දන්නේ. සමහර කට්ටියට රෙජිස්ටර් දුන්න ගමන් යයි. ගැටලුවක් කරගන්න එපා. එකපාරින්ම ගියොත් ඒක හොඳයි. හැබැයි ගියේ නැත්තම් අතාරින්න එපා. මේක රෙජිස්ටර් වෙනවා. හරිද? මටත් එහෙම වුණා. හින්දා ආපහු මේ ඩීටේල්ස් වෙනස් කර දීලා රෙජිස්ටර් දෙන්න. ඊට පස්සේ ඔයාලා ඇතුළට ගියපුවම මෙහෙම එකකට එයි. ඔයාලට පොඩි වැඩක් ගන්න තියෙන දවස ගානේ. ඔයාලා මෙන්න මෙතන ස්පින් කියන එකට එන්න. ස්පින් කියන එකට ඇවිල්ලා ඔයාලට පේනවා ඇති each spin need range 0.1 ඉඳන් 0.68ට දෙනවා. දවසට එකයි දෙන්නේ. it was successfully invited users refresh the number of spins for the day. යන්නේ මම හිතන රෙෆරල් කරොත් මම තාම රෙෆරල් කරලා කවුරුත් මයි ජොයින් වෙලා නැහැ. රෙෆරල් කරොත් ස්පින් එක ගානේ හම්බ වෙනවා මම හිතන්නේ. ඔයාලා හිතන්න 6යි 8 ගානේ දවස් 10ක් හම්බුනොත් හරියටම මේක මිනිමම් විඩ්‍රෝ එක ඩොලර් 5. එතකොට ඩොලර් 6.8ක් ඇවිල්ලා ඒ 6.8ම විඩ්‍රෝ දාගන්න පුළුවන්. මම පෙන්නන්නම් ඔයාලට ඒ විඩ්‍රෝ ප්‍රූෆ් එකකුත්. ඔයාලා මෙන්න මෙතන ඊට පස්සේ ස්පින් කියන තැනට ටච් එකක් දෙන්න. ඊට පස්සේ මෙහෙම වෙනවා. මට ලක් එක අනුව තමයි 0.1 හම්බුනේ. ඔයාලා හිතන්න මේ 0.4යි 4 නැත්තම් 5යි 4 6යි 8 0.4 ගානේ 0.3 ගානේ වුණත් දවස් 10ක් 15ක් කරද්දී දෙන්න 3 දෙනෙක් රෙෆරල් ගහගත්ත ගම ඔයාලට අනිවාර්යෙන් විඩ්‍රෝ එකක් දාගන්න පුළුවන්. ඩොලර් 5 මිනිමම් විඩ්‍රෝ එකකින් හින්දා දවස් 10න් අනිවාර්යෙන් පුළුවන් මේක විඩ්‍රෝ එකක් දාගන්න. මම ඔයාලට පෙන්නන්නම් මිනිමම් විඩ්‍රෝ එක කීයද කියලා. ඒ හින්දා මේක හැමෝම කරගන්න. ඩොලර් 6ක් කියන්නේ ලොකු ගාණක් හරිය රුපියල් 2000ටත් වඩා වැඩි. ඒ හින්දා අනිවාර්යෙන් කරගන්න. ඔයාලට රෙෆරල් කරන්න පුළුවන් තරම් මේකේ රෙෆරල් කරද්දී රෙෆරල් ලගෙන් අපිට ස්පින් chance හම්බ වෙනවා. මෙන්න මෙතන කොපි රෙෆරල් ලින්ක් කියපුවම මෙහෙම එකනවා. මේක කොපි කරගෙන යාළුවන්ට ෂෙයා කරන්න. එච්චරයි ඔයාලට කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මම පෙන්නුවා මෙතන විඩ්‍රෝ එක කොහොමද කියලා. මේක මොනවත් බයි කරන්න එපා. මේ ටෙලිග්‍රෑම් ගෲප් එකට මේගොල්ලන්ගේ සෙට් වෙන්න. මම රෙෆරල් ගිහිල්ලා පෙන්නන්න. රෙෆරල් කීයක්වත් නැහැ මගේ. නම්බර් ඔෆ් රෙෆරල් 0යි. හරිද? ඉතින් ඔයාලා පුළුවන් තරම් හැමතැනම රෙෆරල් ගන්න. මෙතන ස්පින් එකට ගිහිල්ලා පෙන්නන්න. මම 0.1යි මම ඉස්සෙල්ලා පෙන්නුවා. ස්පින් ගිහිල්ලා ඒක කරගන්න තියෙන්නේ. එහෙනම් ඉතරයි ඔයාලට කියන්න තියෙන්නේ. මේකේ විඩ්‍රෝ වීඩියෝ එක හමු වෙමු. පුළුවන් තරම් රෙෆරල් ගන්න. ඩිපොසිට් ගන්න යන්න එපා. රෙෆරල් ගන්න. මොකද ෆ්‍රී වැඩ ගන්න තියෙන්නේ. හැමෝටම විඩ්‍රෝ එකක් දාගන්න පුළුවන් වෙයි. ඔයාලා සුබ දවසක්. අලුත් වීඩියෝ එකක් හමුවෙමු. යද්දි subscribe button එක touch කරලා bell එක පොලින් ගහලා තියාගන්න කැමති නම් විතරක්. අපි WhatsApp Telegram group වල set වෙලා ඉන්න. එහෙනම් එච්චරයි ඔයාලට කියන්න තියෙන්නේ. විඩ්‍රෝ වීඩියෝ එක හමුවෙමු. සුබ දවසක්.